ரைட் டைம் நான் கிளாஷ் ஆஃப் கிளான்ஸ் லோகையே சுப்பிரசித்த கண்டென்ட் கிரியேட்டர் எனக்கு வேணாம் இவனைத்தான் அனௌன்ஸர் எனக்கு வேணாம் எரிக் வ பேன் வேணாம் மீட சத்தியகடு வித்தர ஏத்ததி கிளாஷ் ஆஃப் கிளான்ஸ் கிரியேட்டர்ஸ் ப்ரோக்ராம் எகேன் இது கோரி பேன் வேணவா கிழக்கே அது இது பௌத்தராகி தான் பேன் வேலை கீழே மே பேன் வேலான மேவில் டிமோட் வேலை தீன்னு மேக சூப்பர் கிரியேட்டர் ஸ்டேட்டஸ் சிட்ட பகலட்ட இது கோமாரி டிமோட் வீம எனக்கு இன்னவானம் இதோட தனும சப்ளைக்காக நம்ம பேதலிக்கல தென்னாம் இதுங்க கிரியேட்டர்ஸ் ப்ரோக்ராமே கத்தாமல் சூப்பர் செல் வர கிளாஷ் ஆஃப் கிளான்ஸ் கேம் மிக விதராக்கணுமே அனித் சாமசீலும கேம்ஸ் வர கிரியேட்டர்ஸ் ப்ரோக்ராம் மிக தீனும் டிஎஸ் துணாக் ஏன்னா ஸ்டெப்ஸ் துணாக்கே போடுவான் ரேங்க்ஸ் துணாக்கே அப்படி கண்டாத் போடுவான் இதுக்கு மாதிரி அலுத்தெம்ம கண்டென்ட் கிரியேட்டர் எனக்கு எக்கத்து உனோத் கிரியேட்டர்ஸ் ப்ரோக்ராம் எக்கட்ட ஏன் இன்னே பகலம டிய ஏகே டிய ஒன் கேலை ஏக ஹந்துன் வண்ணே இதுக்கு வர பகலம இன்ன கோட்ட மேவில்ல இதுங்க பலதாய் புத்களே இதுங்க சமாஜர் சா கேம் எடு தெக்கட்டம பலதாய் புத்களே ஃபன் மொரல்லத்தின சார்ஜ கேள தேரணும் ஏவ டிய டூ வளர தானவா இதோட தான் ஒஃபிஷியல் கிரியேட்டர் கேன ரேங்கேக லபென்னே இது மட்ட ஏக தானமா லபிலாய்த்தேன் ஈட்ட அம்ம தரவ தூங்கணி ரேங்கேக இது தேவனிக்கு இன்னும் கூட இதுங்க தவத் ராய் மே புத்களை த சூப்பரிகள அடித்தனா தவறோட தேவை தூங்கணி ரேங்கேக தானே இதமாக ஃபைனல் ரேங்கேக சூப்பர் கிரியேட்டர் ரேங்கேக எத்தனை தீத்திங்க கிரியேட கோட்டைகள் லபனோ ஐட்ட அம்ம தரவ ஸ்னீக் பீக்ஸ் பர்ற பார்த்தல ஸ்னீக் பீக்ஸ் வரட ஆக்சஸ் ஆக் லபனோ ஐட்ட அம்ம தரவ இதுங்க அப்போ டிவலப்ஸ் பில்ட் கீன அப்பை கட்ட இதுங்க ஆக்சஸ் ஆக லபனோ இதோட சூப்பர் கிரியேட்டர் ஸ்டேட்டஸ் கிட்ட போ எரிக்வ கெளிம மேல டிமோட் கரணுவா தெவனி டிஏ கட்ட ஆஃபிஷியல் கிரியேட்டர் ரேங்க் கேட மம இன்ன ரேங்க் கேட பவுட் கலிக்கவ இதுங்க மே டிமோட்டேஷன் மேட தென்னு டிமோட் கரானே தவஸ் எக்கசிய அசுவ கட்டாய் தவஸ் எக்கசிய அசுவகின் பசுவ நவத்த வரா ஏக்கரப்பு வரத தீன வானம் ஏக ஹரி கேஸ் ஆகின மனத்தை வரத ஆட்டோமேட்டிக்கலி ஹரி கேசிலானம் தீயன் இது கேசிலானம் தீயன்னு இது ஏட ஏக்கத்து வேண்ட நவத்த வரா இதுங்க ரீ அப்ளை கரண்ட கேல கேல தீயன் இது ஏ தாப்பு ஸ்க்ரீன்ஷாட்டை மத்தமா ஏக திபுனே அதுக்கு மாதிரி எரிக் மெத்தனதி கரானே தவச எகசி அசுவம் அம்பலாகி நின்னே உங்களை மாதிரி டிமோட் கரான்னா இது மாம வகம உம்பலாகும் பாலிகானோ ஐக்கியல கலபல வேலா குப்பித்த வேலா கேந்தியன் இது வீடியோக்கு முழியின்மே தாப்பு வீடியோக்கு பழுவானா இப்போ நம்ம கேந்தியங்கின்னு மனுஷ இதுக்கு வர கேந்தியன் என் வீடியோக்கு அதானவா உதய பாந்தரிமா லங்கா வேலாவேன் இதுங்க ஏ வீடியோங்க என் பேதலி கரணும் விஸ்தர கீபேக் முழின்மையாக பேதலி கரணும் இதுங்க ஏற சித்த வச்சு அசாதாரண முகத்த ஏவை டிமோட் உனே கேனகையாக பேதலி கரணும் ஹரிணங்க எகட்டிக்கா புழுல பேதலி கரானோனே ஏகத்தமா ஏ இத்தாம கெட்டியன்ம பேதலி கரணும் விஸ்தர ஏட்ட பௌத்களுக்கு சித்தோனே முகத்த கேனக ஈ காவலையாக புழுல பேதலி கரண சித்திய இதுங்க கிளாஷ் ஆஃப் கிளான்ஸ் காணாமத்தான் சூப்பர் செல் கண்டாம காப்பிரைட் ஸ்ட்ரைக் என பலத்தாலையா இதுங்க யூஸ் கரலா பலைய யூஸ் கரலாம் சம்பூர்ணமாக கண்டென்ட் கிரியேட்டர்ஸ்லாம் ஏகத் விசேஷம் கிளாஷ் ஆஃப் கிளான்ஸ் கேம் மேக ஹோ சூப்பர் செல் காண்டாம விவேச்சனையில் கண்டென்ட் கிரியேட்டர்ஸ்ல சம்பூர்ணமா நத்தனம நதிகள்ல தானோ கோபிரைட் ஸ்ட்ரைக் என பலைய உபகாரி கரகன சேனல்ஸ் நத்தனம நதிகள்ல தானோ ஐக்கியன இதுங்க சோதனாவே இல்ல கரணா கெளிம இதுங்க அப்ப எரிக் பிரதம வீடியோ ஏகேன் ஏக சமக இதுங்க ஏவ அசாதாரண இவத் கிரிம சம கோபிரைட் ஸ்ட்ரைக் மே கதந்தர தெக்கம கரானே எக்க நிஷ்டித கம்யூனிட்டி மேனேஜர் எனக்கு எனக இதுங்க எரிக் எனவா மேகதமா அனிவாரமா இதுங்க பரபதரம சோதனாவ எரிக்கு சம்பூர்ண வீடியோ ஏகேன் இதுங்க மாதிரி எக்க நிஷ்டித இதுங்க கம்யூனிட்டி மேனேஜர் எனக்கு இலக்கியானே இதுங்க மே சீலும தேவால் கரானே இது மேகட இறைவத்தமாக மம ஹண்டனகானே கீனே கதமா எரிக் பலவினம் வீடியோ கியூ இட பாசையா இதுங்க ஃபாலோ அப் வீடியோஸ் விசாலப்பமான கிட்ட பாசி இதுங்க மே சாத்திய முழுலேயுமே அதாம இட அம்ம தூரம் கம்யூனிட்டி போஸ்ட் வகை தேவாலே அதாம்மா இதுங்க மாதிரி எரிக் இதுங்க ஏ வகை தேம்மகமா இது மாத் ஃபாலோ கரண புத்களே இதுங்க மை ஃபேவரட் மா அனௌன்ஸர் எனக்கு கிடைக்கணும் போலாம் கிளாஸ் ஆஃப் கிளான்ஸ் கேம் மிக இது மூலியமாக மாவு அனிவாரமாக ஷொக்குனா இட பாசி மாவு துக்குனா இதுங்க ராய்ட் எரிக் கே நான் என்ன நத்த கீழ இதுங்க இட பாசி இதுங்க ஏ தீன ரெஸ்பெக்ட் இது மா கருவான புத்களே நிசாம இது மேமே கீன சப்ஜெக்ட் இது மா போட கேம்புரிங் அத்தியனைக்கரான படம் கத்த முகத்தம் எதனா சித்த வேலை தீயன்னே கேலாம் இது குறைந்த மிக கேம்புரிங் தவ துரோட அத்தியனைக்கரங்க யானை கூட தான் மட தேருனே மேமே பேதலிக்கான சப்ஜெக்டுக்கு ஹில் கீப்பே தீயணும் எக்க ஹிலாக்னா அவுளாக்னா ஹில் கீப்பே தீயணும் மே பேதலிக்கான சப்ஜெக்டுக்கு இதுங்க ஏகத் சமக இதுங்க ஏக ஹிந்த மதம் தான் மிக சத்தியகர காலி மே சிதும சித்த வேலை திரும்ப மாம இவசாக நீட்டி மேகன கதா நோக்கர இதுங்க மேக முகத்த சித்தனை தான் மே ஹில்திக வகை தகில பலகின மாம ஹிட்டி குமார் இதுங்க எந்த எண்ட இதுங்க ஏக்க ஹில இதுங்க ஹில் கொடாக்குனா இதுங்க தேங்கன கூட சம்பூர்ணம் இது வலகையில ஏக தீன்னு இதுங்க ஏக வெகுனேன அவசானத்தை அத வினத்தா அக்கல் இது மே வீடியோ மாங்க கருணா மூத்தேதி இதுங்க ஏ கணத்தமாக இதுங்க மாங்க வாழ்ந்த மெத்தது பயலிக்கிறனால தெண்ட யான்னு மே வீடியோ கேன் குமார் இது
මෙතනදි ප්‍රධාන වශයෙන්ම මුලින්ම සිදුවෙච්ච සිදුවීම් ටික ඔයාලට කියන්නම් පැහැදිලි කරන්නම්. ඒකත් සමග ඉතින් එරික් මේ වීඩියෝස් වලින් එයා කියන කැරක්ටර්ස් ටිකක් කියනවා කන්ටෙන්ට් ක්‍රියේටර්ස්ලා දෙන්නෙක් ගැන නිසිද ඔයා කතා කරනවා. එයාලා දෙන්නත් එක්ක මාත් පෞද්ගලික කතා කරලා තියෙනවා. ඊට අමතරව ප්‍රෝ ප්ලේයර්ස්ලා දෙදෙනෙක් ගැන එයා කතා කරනවා. ඒ කණ්ඩායම කියන ප්‍රෝ ප්ලේයර්ස්ලා ඒ දෙදෙනා ගැනත් ඉතින් මට යම්කිසි දැනුමක් තියෙනවා. ඉතින් එයාලා ගැනත් ඉතින් මම ඔයාලට පැහැදිලි කරන්න මේ වීඩියෝ එකෙන්. ඒ වගේම මේ වීඩියෝ එකේ ප්‍රධාන පරමාර්ථය උනේ මේ වීඩියෝ මම කරන්න මේ අවස්ථාවේදී unnecessary hate එකක් ඇති වෙලා තියෙනවා. ඉතින් යම් කිසි යම් යම් content creators-ලා කෙරෙහි සහ ඉතින් players-ලා කෙරෙහි ඒ වගේම Clash of Clans කණ්ඩායමස game එක කෙරෙහි unnecessary hate එකක් ඇතිවීම ඒක සාධාරණ game එකකට love and hate relationship එකක් තියෙන්න ඕනේ. ඉතින් හැමෝම මේ game එකට කැමති වෙලා මේකට ඉතින් හැමෝම කැමති වෙන්න ඕනේ කියලා දෙයක් නැහැ. ඒක illogical එහෙම හිතනවා නම් love and hate relationship එකක් තියෙනවා. හැමතිස්සෙම game එකට hate එකක් තියෙනවා. ඉතින් ඒ hate එක වෙනයි පුද්ගලයෙන් කෙරෙහි ඇතිවන හේට් එක ඒකත් අනවශ්‍ය හේට් එකක් අන්නෙසරි හේට් එකක් නම් ඉතින් ඒකට මම පෞද්ගලික කැමතිනේ. ඉතින් ඒකෙ හින්දා පුළුල මම විස්තරේ පැහැදිලි කරන්නම්. ඉතින් ඔයාලට ඉතින් ගන්න පුළුවන් තියක් තියෙනවා නම් අනිවාර්යම ඔයාලට ගන්න පුළුවන්. ප්‍රථමයෙන් එරික් ගැන යම් කිසි දෙයක් කියනවා නම් ඉතින් කොහොමරි එරික් කියන්නේ මගේ ෆේවරිට්ම ඉතින් කන්ටෙන්ට් ක්‍රියේටර් කෙනෙක් කියලා නැත්තම් ඇනවුන්ස් කෙනෙක් මම කලින් කිව්වා වගේ. ඉතින් කොහොමරි Clash of Clans game මම ප්ලේ කරන්න අරගෙන මුලින්ම මම බැලුවේ අනිවාර්යම Kenny Joe's videos. ඉතින් අදටත් මම බලන මගේ ෆේවරිට් කන්ටෙන්ට් ක්‍රියේටර් කෙනෙක් ඒ වගේම Kenny Joe's ප්‍රධාන ඉතින් හේතුවක් උනේ මම කන්ටෙන්ට් ක්‍රියේටර් කෙනෙක් වීමට සාපේ COC සිංහලෙන් channel එක ඉතින් හැදීමට. ඉතින් ඒක ගැන මම මෙතනදී කතා කරන්නේ වෙනම දවසක ඒ ගැන අපි කතා කරමු. ඉතින් Kenny Joe නිසා ඉතින් content creation සහ සාමාන්‍ය ඉතින් පරිදි content creation වල මම එන්ට වුණාට ඉතින් අපේ එරික්ව දැකලා තමයි එරික්ගේ කතා විලාසය එයා කමෙන්ටේට් කරන විදිය දැකලා තමයි මට අනිවාර්යම අදහසක් ආවේ. ඉතින් මේ matches අනිවාර්යම cover කරන්න පුළුවන් මේ style එකට කියලා. මොකද කියනනම් එරික්ට කියන්නේ Clash of Clans ලෝකේ hype man කියලායි. එයාට පුළුවන් සුපිරිම hype එකක් ලබා දෙන්න ඕනෑම voice එකකට කණ්ඩායම් දෙකම පැතුරු දාලා දෙපැත්තෙන් නිදි නම් වුණත් එයාට පුළුවන් ඒ වගේ අවස්ථාවකදී වුණත් hype එකක් ලබා දෙන්න. ඉතින් කොහරි ඒ තරමට ඉතින් මම follow කරපු ඉතින් ඒ කතා විලාසය ඉතින් ඒ follow up කරපු character එකක් එරික් කියලා කියන්නේ. ඉතින් සරලවම කිව්වොත් ඉතින් එරික් එක්ක ඉතින් නිශ්චිත අවස්ථාවලදී මම කතා කරලා තියෙනවා පෞද්ගලිකව. ඉතින් ඒක අවස්ථාවක් කියන එක උදාහරණයක් මෙතනදී ලබා දෙනවා නම් එරික්ගේ මම දවසක් ඇව්වා ඉතින් කණ්ඩායම් දෙකක් ක්‍රීඩා කරනවා නම් එක කණ්ඩායමක් ඉතින් උදාහරණ වශයෙන් දැන් ලංකාවේ කණ්ඩායමක් නැහැ නැත්නම් ලංකාවේ ක්‍රීඩකෙක් ඉන්නවා නම් ඉතින් ඒ ක්‍රීඩකයාට මම සපෝට් කරන එක හොඳයිද එහෙම නැතිනම් කාටවත් මම සපෝට් කරන්න වගේ පෙන්නනවාද. ඉතින් ඒ වගේ මම ප්‍රශ්නයක් අහුවා. ඉතින් ට්‍රික් ක්වෙස්චන් එකක් කියලා කියන්න පුළුවන්. ඉතින් කොහමද එරික් මට මේක ලබා දුන්න පිළිතුර තමයි ඉතින් ඔයා කැමති කෙනෙක් ඉන්නවා නම් කණ්ඩායමක හෝ කණම් දෙකේම ඉන්නවා නම් ඒ කැමති පුද්ගලයාට තමන් කැමති කියලා කියන එකේ කිසිම ගැටලුවක් නැහැ. මේ පුද්ගලයාට මම කැමති මම සපෝට් කරනවා කියලා නෝ ගියා. මම මේ පුද්ගලයාට කැමති අනිවාර්යම ඇටැකින් ස්ටයිලයට මම කැමති කියලා ඒ හයිප් එකම ලබා දෙන්න ඒක ප්‍රතිවිරුද්ධ කණ්ඩායමකට. ඉතින් එයාලා ක්‍රීඩා කරන ප්‍රතිවාදී කණ්ඩායමකට ඒ හයිප් එකම ලබා දෙන්න හොඳ ඇඩ්වයිස් එකක් අනිවාර්යම සාධාරණ ඇඩ්වයිස් එකක්. ඉතින් ඒ වගේ සාධාරණ පුද්ගලෙක් ලෙවල් හෙඩඩ් පුද්ගලෙක් එරික් කියලා කියන්නේ. එතකොට මේ වගේ පුද්ගලෙක්ව කොහොමද ඩිමෝට් වෙන්නේ කියන ඒ ෂොක් එක අනිවාර්යම ඇති වුණා. ඒ වගේම දැන් මෙතනදී එරික්ගේ වීඩියෝ එකට ඉතින් ප්‍රථමයෙන් එදාපු වීඩියෝ එකට අවධානය යොමු කරොත් ඉතින් මුලින්ම පෑදලි කරනවා එයාව ඩිමෝට් වෙන්න කලින් දින කිහිපයකට කලින් එයාව වර්ල්ඩ් චැම්පියන්ෂිප් අනවුන්ස් කරන ලයින් අප් එකෙන් ඉවත් කරා කියලා. ඉතින් කොහමරි මේකත් ඉතින් කෙටින් ඔයාලට පෑදලි කරනවා නේ. ඉතින් වර්ල්ඩ් චැම්පියන්ෂිප් ඔයාලා දන්නවා සාමාන්‍ය අවුරුද්දේ අග හරියට තියෙන්නේ සැප්තැම්බර් අගෝස්තු ඉතින් ඒ වගේ තමයි කාලෙක තියෙන්නේ නොවැම්බර් දේවයි කාලෙක. එතකොට වර්ල්ඩ් චැම්පියන්ෂිප් අනවුන්ස්මන්ට් එක ඉතින් අනවුන්සර්ස්ලා ලයින් අප් එක හදන්නේ අවුරුද්ද මුලදී. ඒ හැදෙන ලයින් අප් එක ගෝල්ඩන් ටිකට් ටුර්නමන්ට්ස් කව කරමින් ඉදිරියට වාර්තා කරනවා මාසෙන් මාසෙට. ඊට පස්සේ එයාලා ඔක්කොම එකට එකතු වෙනවා ෆින්ලන්ඩ් හෙල්සින්කි වල ඉතින් සුපර් සෙට් හෙඩ් ක්වාටර්ස් එකේ එකතු වෙලා එයාලා ලස්සනම එයාලගේ අනවුන්ස්මන්ට් එක දෙනවා වර්ල්ඩ් චැම්පියන්ෂිප් එකේ. ඒක තමයි හැම වෘද්ධම වගේ කරගෙන යන්නේ සුපර් සෙල් හැම ගේම් එකෙම මේක තමයි සිද්ධ වෙන්නේ. ඉතින් කොහමරි මෙදා පාර එරික් ඉඳලා දෙනවා අවුරුද්දේ මුලදී අනවුන්ස් කරන ලයින් අප් එකේ එක පාරම. දැන් සති කීපයකට කලින් මම ඩිමෝට් වීමට මම ඒ ටයිම් ෆ්‍රේම් එක හරියටම දෙන්නේ නැහැ. මම අනුමාන කරන විදිහට දින දෙක තුනකට කලින් තමයි මෙයාව ඒ අයින් කළ දෙන ලයින් අප් එකේ. කොහමරි මෙයාව අයින් වෙලා තියෙනවා. ඒකට හේතුව හැටියට මෙයා කියන්නේ මෙයා සුපර් සෙල් කණ්ඩායම
විවේචනලාකල වීඩුවත් දැම්මයි කියලායි. ඉති සුපසල් කාන්නම් විවේචනලා කරනවා කියදී සුපසල් ගේම් එකද අපේ ක්ලාස් ඔෆ් ක්ලන්ස් ගේම් එකේ ඉතිං එක නිශ්චිතනක් ඉතිං ඕස් වගේ දේවල් ඊට අමතරව ඉතිං ටවුන් 16 ඉතාම ලේසි වගේ දේවල් මෙයා විවේචන ලක් කරා. ඊට අමතරව ඉතිං පේ ටු ප්ලේ සයිඩ් එකට මුදල් වියදම් කරොත් විතරයි ප්ලේ කරන්න පුළුවන් කියන සයිඩ් එක බර වැඩි කියන එක මෙයා ඉතිං කිව්වා එයාගේ වීඩියෝස් වලින්. ඒ හේතුවෙන් තමයි මෙයාව ඩිමෝට් උනේ කියලා මෙයා කියන්නේ. ඉතිං එයාගේ වීඩියෝ එකෙන් ඊට අමතරව එයා උදාහරණ දෙකක් ගෙන එනවා. ඉත්සුසා කාබන් ෆින්ගේ වීඩියෝස් දෙකක්. ඉත්සු කියන පුද්ගලයා ඉතින් ඔයාලා දන්න කණ්ඩන් කේට ඉත්සු කතා කරලා තියෙන මේ සබ්ජෙක්ට් එකම කාබන් ෆිනුල් කතා කරලා තියෙන මේ සබ්ජෙක්ට් එකම. එතකොට ඒ දෙන්න තාමත් ඉන්නවා ඒ අනවුන්ස් කරන ලයින් අප් එකේ. හැබැයි මාව ඉවත් වුණා කියන එක තමයි එරික් කියන්නේ. ඉතින් කොහොම හරි දැන් මේ පුද්ගලෙන් සියලුම දෙනා ඉතින් මම බලනවා ඔයාලා බලනවා අපේ ආසාවෙන් බලන කට්ටිය. ඉතින් මම මේ සියලුම දෙනාගේ මේ තුන් දෙනාගේම මෙයාලා මේ කියන වීඩියෝ සහ ඉතින් ඒ ආසෙද අනිත් වීඩියෝසුත් මං ගිහලා බලනකොට ඉතින් මට තේරුණ දෙයක් තමයි මේ තුන් දෙනාම කිසිම ලොකු දරුණු බරවදල විවේචනයක් කළා නැහැ. ඉතම සරල විවේචනයක් කළා දෙන ඊට වැඩි කතා කියලා දෙනවා මම පෞද්ගලික. ඊටත් අන්ත අසරණ වෙන කතා කියලා දෙනවා අනිත් කන්ටෙන්ට් කියලා ලක්ෂ ගණන් ඉතින් සබ්ස්ක්‍රයිබර්ස්ලා ඉන්න මිලියන ගණන් වියුස් තියෙන වීඩියෝස් දැනට උනත් ඔයාලා සර්ච් කරලා බලන්න පුළුවන්. සුපර් සෙල් කන්නමේ සම්පූර්ණව පළු කරපු වීඩියෝස් වෙනවා දැනටත් YouTube එකේ. හැබැයි කොහමද ඒ වීඩියෝස් රිමූව් වෙලා නැහැ. ඒවලට කිසිම දෙයක් කළා නැහැ. කන්ටෙන්ට් ක්‍රියේටර්ස් ලා යහමින් ඉන්නවා. ඒතකොට ඉතින් මට කල්පනා වුණේ මේ හේතුවෙන් ඉතින් එරික්ව ඩිමෝට් වෙලා නැහැ කවදාවත් ඒ වර්ල්ඩ් චැම්පියන්ෂිප් ලයින් අප් එකේ මම රිමූව් කළා නැහැ. වෙන මොකක් හරි හේතුවක් තියෙනවායි කියලා. ඉතින් කොහොමද මේකේ ඊ ගාව ඉතින් අදියරට යනකොට ඉතින් මෙයාව ඩිමෝට් වීමට ප්‍රධානම හේතුවක් කියලා දෙන්නේ VM Legacy කියන කණ්ඩායමේ ඉතින් හුටපටයක් කියලා කියන්න පුළුවන්. ඉතින් ගොසිප්ස් කියලා කියන්න පුළුවන්. ගොසිප් සෙක්ෂන් එකක් තියෙනවා නම් Clash of Clans ගේම් එක මැගසින් එක නම් සංගරාවක් නම් ඒකේ ගොසිප් සෙක්ෂන් එකක් තියෙනවා නම් ඒකට ඇතුළත් විය යුතු කතාවක් තමයි මේ කතන්දරය. ඉතින් කොහොමද VM Legacy කණ්ඩායමේ ඉතින් ක්‍රීඩකෙන් දෙදෙනෙක් ඉතින් මැක්සා ෆ්ලක්සිගේ ඉතින් සම්බන්ධ හුටපටයක්. ඉතින් ඒක කෙටින් ඔයාලා පැහැදිලි කරනවා නම් VM Legacy කන්නාම ගෝල්ඩන් ටිකට් එකක් ජයග්‍රහණය කරා. දැන් මාස දෙක තුනකට කලින් මම දැන් දෙවනි ගෝල්ඩන් ටිකට් එක එයාලා ජයග්‍රහණය කරේ. ඉතින් කොහොමද ගෝල්ඩන් ටිකට් එක ජයග්‍රහණය කළා සති කීපයකට පසුව. එතනත් හරියට මම ටයිම් ලයින් එක දන්නේ නැහැ මෙතන මේ නිශ්චිතව මේ සතිය කියලා. ඉතින් ගෝල්ඩන් ටිකට් ජයග්‍රහණ සති කීපයකට පසුව එක දිනක් ඉතින් ෆ්ලක්සි කන්නාම නායකයා VM Legacy කන්නාම ඇවිල්ලා මැක්ස්ට කියලා දෙනවා මැක්ස් කියන ක්‍රීඩකයාට. ඉතින් උඹව අපි කණ්ඩායමේ ඉවත් කරනවායි කියලා. ඉතින් උඹව අපි කණ්ඩායමේ ඉවත් කරනවා. ඒ කියන්නේ වර්ල්ඩ් චැම්පියන්ෂිප් එකට යන්න වෙන්නේ නැහැ මැක්ස් කියන එකයි. ඉතින් එතනින් පෑදිලොම කියන්නේ. එතකොට මැක්ස් අහලා තියෙනවා එයාගේ. ඉතින් ඇයි මාව ඉවත් කරන්නේ කියලා. එතකොට ඒකට ෆ්ලක්සි හරියම පිළිතුරක් ලබා දෙන්නේ නැහැ. රිප්ලයි එකක් ලබා දෙන්නේ නැහැ. ෆ්ලක්සි එතනදී කියන්නේ ඉතින් අපි ඒක මතිකව තීරණයක් ගත්තා කණ්ඩායමේ අනිත් සමාජිකයන්. ඉතින් උඹව අපි අයින් කරනවා ඉතින් අපේ කණ්ඩායමෙන් කියලා. කොහමද ඉතින් ඒකට පිළිතුරක් වශයෙන් මැක්ස් දාලා තියෙනවා. ඉතින් දිග ඉතින් ඒ සටහන කැලලක් කියලා කියන්න පුළුවන් අපිට ලංකාවේ භාෂාවෙන්. ඉතින් ඒ සටහන යා කියලා දෙනවා. මම පැය 10ක් 12 මාංශි වුණා දවසකට පැය 15 මං ක්‍රීඩා කරලා. ඉතින් ආරකය මේකයි කියලා. ඉතින් ඒ කතාව කියද්දි ඉතින් මේ සියලුම දේවල් අපි දැන් මේ දකින්න අනිවාර්යෙන්ම ස්ක්‍රීන්ෂොට්ස් වලින් ස්ක්‍රීන්ෂොට් එකකින් තමයි දැන් මේ සියලුම දේවල් ස්ක්‍රීන්ෂොට්ස් දෙකකින්. ඉතින් මේ ස්ක්‍රීන්ෂොට්ස් දෙක සහ මේ වටා ගොඩනගුණු කතාව එරික්යාගේ ලයිව් ස්ට්‍රීම් එක. ඉතින් ඔයාලා දන්නවා එරික් ලයිව් ස්ට්‍රීම් කරනවා මැචස්. ඉතින් ඩෙයිලි දැන් කොහමද කියලා දන්නේ නැහැ. ඉතින් ඩෙයිලි ඇප් මැචස් ලයිව් ස්ට්‍රීම් කරද්දි ඉතින් මේ සබ්ජෙක්ට් එක ඇවිල්ලා තියෙනවා ඒ කතාවට. ඉතින් ඒ සබ්ජෙක්ට් එකේදී එරික් කරලා තියෙන වැඩේ ඉතින් මේ ක්‍රීඩකෙන් දෙන්නාගේ නම් දෙක අරගෙන ඉතින් එයා වෝටින් පෝල් එකක් දාලා දෙනවා. වෝට් එකක් දාලා දෙනවා එයාගේ වීවර්ස්ලත් එක්ක. ඉතින් ඔයාලා මේ ක්‍රීඩකෙන් දෙන්නාගේ කාවද කික් අවුට් කරන්න කණ්ඩායමෙන් කියලා. ඉතින් කොමාරි එයාගේ වීවර්ස් ලෑන් එතකොට ආනකොට කට්ටියම ඉතින් දැන් මේ ස්ක්‍රීන් ෂොට්ස් වල තියෙන ආකාරය මොකද ෆ්ලක්සියේ කියපු ඒ ආකාරය ඉතින් දැක්කාම ඉතින් මාත් මුලින්ම බැලුවා මොකද්ද මේ ඉතින් කොහොම කියනවා කණ්ඩායමේ සමාජික ඉවත් කරද්දි කියලා. ඉතින් ඒ තියෙන ආකාරය ඒ සියලුම දේවල් සමග ෆ්ලක්සියේ පැත්තට හේට් එක වැඩි. එතකොට දැන් මෙතන සිද්ධලා තියෙන්නේ වෝටින් එකේනුත් ඉතින් වීවර්ස් ලව ඉන්ෆ්ලුවන්ස් වෙච්ච කතන්දරයක් තියෙන්නේ එක පුද්ගලයගේ සයිඩ් එකට ඉතින් හේට් එකක් ඇතිවීමට. ඉතින් කොහමද දැන් අපි කන්ටෙන්ට් ක්‍රියේටර්ස් වශයෙන් ක්ලාෂ් ඔෆ් ක්ලෑන්ස් ගේම් එක විතරක් නෙමෙයි ඉතින් ඕනෑම ඉතින් කන්ටෙන්ට් ක්‍රියේෂන් එකක් ඔයාලා කරනකොට කරනවා නම් කරනගෙන දැනම දන්නවා ඇති. ඉතින් ෆේස්බුක් එකේ වුණත් ඔයාලගේ නිකමට වුණත් පෝස්ට් එකක් දානකොට එක නිශ්චිත පුද්ගලයට හෝ ඉතින් ජාතියකට හෝ යම් කිසි නිශ්චිත ස්ථානයකට ඔයාලා ඉතින් හේට් එකක් ඒ කරවනවා නම් ඔයාලගේ යාළුවන් හෝ ඔයාලගේ ෆලෝස්ලා ඕනෑම කෙනෙක්ව ඒකල සම්පූර්ණම වැරදි දෙයක්. ඉතින් ඒක ඒක තමයි ප්‍රධාන හේතුවක් කියලා තියෙන අනිවාර්යම.
එරික්ව ඩිමෝට්වීමට. ඉති මේ කතන්දරේ ටයිම්ලයින්න ම අරයන දන්න න ඒක මකවේ එරික් එක හරියට පෑදිලි කරන්නේ නෑ පුළුල්ව ඒ කොටස පෑදිලි කරන්න හරිටම පුළුල්ව මොක්කර හේතුකරති හරියට පෑදිලි කරන්නේ නෑ. ඉතින් කොමරි මෙතනදී තමයි ඉතිං එයාව ඩිමෝට්ටන්ට ප්‍රධානතම හේතුව වෙලා තියෙන්නේ. කොමරි ඉන් පසුව වම් ලෙගසි කන්නම නවන්ස්මට අදන ඒගව දවසේදීම ඉතිං මෙයාව ඉවත්වෙන්ඩ හේතුව මේකයි මැක්ස් කියන ක්‍රීඩකය ඉතිං එලියට අපේ විස්තර ලබා දෙනවා එලියෙන්න ඇටගිල්ල අපේ ඒ කන්නම එන්න ක්‍රීඩගෙන් ගැන ඉතිං නොහොම්බිනා කතා ඉතිං හොඳ නැති කතාය කතාල දෙනද ඔය සියල්ලුම දේවල් කෝම පැදිලි කරල් ඉති ඕ ඔක්කොම ඒ ක්‍රීඩගෙන්ගේ ඉතිං පෞද්ගලික දේවල් ඉතිං ූත්තෙක් මූකේන්දි මුත්තක ූකෙන්දි ඕ අපිට අදල් නැති දෙවල් අපේ ඇවිල්ල කමන්ටේටස ලැමනත්තම් වීවස් ලවසයෙන් ඉතින් අපට පෞද්ගලික ජීවිතය ගැන අදාළ කරගන්න දෙන්න අපි දැන් ෆිල්ම් බලනවා නම් ෆිල්ම් කියන්න නළුවාගේ පෞද්ගලික ජීවිතය අපි ගාවගන්න දෙයක් නැහැ ෆිල්ම් එකේ හොඳයිද නැද්ද ඉතින් ඒක තමයි විවේචන ලක් කරන්නේ ඒකේ පෞද්ගලික ජීවිතය විවේචන ලක් කරන්නේ නැහැ සාමාන්‍යයෙන් අපි පෞද්ගලික ජීවිතය ගැන කෑ කරන්නේ දේශපාලකයෙක්ගේ වගේ මොකද ඉතින් දේශපාලනය කරන අය රඟපෑමක් කරනවා නේද ඒක සම්පූර්ණ වැරදි ඒ කියන්නේ රියල් ලයිෆ් කැරක්ටර්ස් අපි විවේචන ලක් කරන්නේ ඒ අවස්ථාවේදී විතරයි ඒ ඇරෙන්ද ඉතින් මේ වගේ අවස්ථාවකදී පෞද්ගලික ජීවිතවල යාලයි සිද්ධ වෙන දේවල් අපි විවේචන ලක් කරන එක සම්පූර්ණ පළකර නැති දෙයක් කියන එකයි ඉතින් මගේ පෞද්ගලික මතය. ඊටත් අමතරව ෆ්ලක්සිට විශාල හේට් එකක් ඇදලා දෙනවා මේ දවස්වල. ඉතින් ෆ්ලක්සි ගැන මම යම් කිසියක් කියනවා නම් ඉතින් ෆ්ලක්සි සමග මගේ ඉන්ටරැක්ෂන්ස් දෙකක් තියෙනවා. සිදු වෙලා ඉතින් ඔයාලා දන්නවා කාබන් ෆින්ගේ ක්‍රියේටිව් මාස්ටර් සීරීස් කියන ටුර්නමන්ට් එක. කාබන් ෆින්ගේ ක්‍රියේටිව් මාස්ටර් සීරීස් මම අවුරුදු දෙකක් තිස්සේ කවර් අප් කරනවා. ඉතින් මේකෙදී ඔයාලගේ මම අමතිස්සෙ මේ ටෝර්නමන්ට් එක කව කරාද මම අහනවා ඉතින් කාබන් ෆින් අපෙන් අහනවා ඉතින් මේක තවදුරටත් වැඩි දියුණු කිරීමට ඔයාලගේ අදහස් මොනවද කියලා ඉතින් ඔයාලගේත් අදහස් ඉතින් මම ගන්නවා මගේත් අදහස් මම එකට ගොනු කරලා ඉතින් ඈට කියනවා ඒයිද මම දෙන ප්‍රධානතම අදහස තමයි දැන් අවුරුදු දෙකක් තිස්සේ ඉතින් මේකේ ක්‍රීඩා කරන ක්‍රීඩකයන්ව ජජ් බෝඩ් එකට දාන්න එපා ජජ් බෝඩ් එකට දැම්මම මේ ක්‍රීඩකයන් ඔයාලගේ මිතුරන්ට වෝට් කරනවා වැඩිපුර එතකොට හොඳ ක්‍රීඩකයෙක් ඉවත් වෙනවා කියලා. ඉතින් මේක පෑදිලම දන්නවා අපේ වීවර්ස්ලා. ඉතින් කොමාරි මේ කතාව මම කියනකොට අවුරුදු දෙකක් තිස්සේ මේ කතාවේ ඉස්තිර කරන්න ආපු එකම පුද්ගලයා ෆ්ලක්සි. ෆ්ලක්සි තමයි ඇවිල්ලා පෑදිලම කියන්නේ. ඉතින් අනිත් අය. ඉතින් මේ ගැන කතා කරන්නේ නැහැ. කාබන් ෆින් ඉතින් පිළිගන්නවා මම කියන දේ. ඉතින් අනිත් අය මේ ගැන කතා කරන්නේ නැහැ. ෆ්ලක්සි ඇවිල්ලා කියනවා සාමාන්‍ය විදියට මේ මිනිස්සුගේ කියන එක ඇත්ත. ඉතින් මේ මනුස්සය කියන විදිහට ඉතින් වෝටින් එකේ ගැටලුවක් තියෙනවා අනිවාර්යයෙන්ම. ඉතින් ඔය වගේ ලෙවල් හෙඩඩ් පුද්ගලයෙක් තමයි ෆ්ලක්සි කියලා කියන්නේ. හැබැයි කොහමද මොකක් හරි හේතුවකට ඉතින් අර පෞද්ගලික ඌට පඩස් සිද්ධ වෙලා තියෙනවා. ඉතින් මත ගැටුම් ඉතින් වල දාන හැමෝම මිනිස්සු ඉන්නේ. ඉතින් ඒ වගේ කතන්දරයක් ඒක හින්දා ඉතින් ඒ හේට් එක අන්නෙසරි කියන එක මම කියන්නේ. ඉතින් ඔයාලගේ ඒ වගේ හේට් එකක් තියෙනවා නේද? ඉතින් ඒක ඇති කරගන්න එපා. යාල පෞද්ගලික ජීවිත අපිට වැඩක් නැහැ. යාල ඇටැක් කරොත් අපි බලමු කොහොමද ඉතින් VM ලෙන්සි කණ්ඩායමට දැන්. ඉතින් අපේ නින්ජා නින්ජ් කියන ක්‍රීඩකයා ඉතින් සම්පූර්ණම බෑන් වෙලා තියෙනවා. අවුරුද්දකට ඒක හින්දා VM ලෙගසි කණ්ඩායම දිනපු ඒ ගෝල්ඩන් ටිකට් එකක් දැන් එයාලගෙන් අයිම වෙලා තියෙනවා. ඉතින් ජීවිත කතාව මේ වෙලාවේ VM ලෙගසි කණ්ඩායමේ එයාලට ඉතින් නැවතවරක් ගෝල්ඩන් ටිකට් එකක් දෙනන්න සිද්ධ වෙයි කොමාර ඉතින්. ඒ කණ්ඩායම කතාවේ පැත්තෙන් තියලා දැන් අපි එන්ට වෙමු. ඉතින් එරික් කතා කරනවා තවත් කන්ටෙන්ට් ක්‍රියේටර් කෙනෙක් ගැන. එරිකා කියන කන්ටෙන්ට් ක්‍රියේටර් කෙනෙක්. ඉතින් කෙල්ලෙක් අනිවාර්යයෙන්ම මගේ මිතුරියක් කියලා කියන්නත් පුළුවන්. ඉතින් මාත් එක විවිධ අවස්ථාවලදී කතා කරලා තියෙනවා. අපි මට උදව් කරලා තියෙනවා. එයාට මම උදව් කරලා තියෙනවා. මට එයා කියන්නේ පෞද්ගලිකව ඉතින් YouTube wizard කියලා මැජිෂියන් කියලා කියන එකට හේතුව ඉතින් සාමාන්‍ය ක්‍රියේටර්ස් ප්‍රෝග්‍රෑම් එකට ඇතුල් වෙලා ඉතාමත් කෙටි කාලයක් ඇතුළත තමයි මම tier 2 ඉතින් ඔෆිෂියල් ක්‍රියේටර් වුණේ. ඉතින් මම හිතන්නේ නැහැ මෑත කාලේ නම් එහෙම වේගෙන් උඩට ආපු කෙනෙක් ඇති කියලා. ඉතින් ඒක හින්දා එයා ඉතින් එයාලට දෙන පොඩි කුතුහලය ඉතින් ඒකින්ද මගෙන් එයාගෙන තියෙනවා. ඉතින් කොහොමද මේක සෙට් කරන්නේ, මේක කොහොමද කරන්නේ, YouTube වල කොහොමද ඉතින් ඔයගෙ දවල් මම ආන දෙනවා. ඔතන මගේ මිතුරයා. ඉතින් අපේ එරිකාවත් සම්පූර්ණයෙන්ම බෑන් වෙලා තියෙනවා ක්‍රියේටර්ස් ප්‍රෝග්‍රෑම් එකෙන්. ඔය ගැන කතා කරනවා අනිවාර්යම එරිකාගේ වීඩියෝ එකෙන්. ඉතින් කොහමරි එරිකාව බෑන් වෙලා තියෙන්නේ ඇයි කියන එක ගැන අපි බැලුවොත් ඉතින් අවධානය යොමු කළා. පේවු කියලා ක්‍රීඩකෙක් ඉන්නවා. ඉතින් උතුරු ඇමරිකානු ක්‍රීඩකෙක්. ඉතින් ඔයාලා මතක ඇති අපේ ස්නැප්ඩ්‍රැගන් ප්‍රෝ සීරීස් කියන ටුර්නමන්ට් එක මම කවර් අප් කරා ඔයාලා වෙනුවෙන් අවුරුදු දෙකක් තිස්සේ. ඉතින් ස්නැප්ඩ්‍රැගන් ප්‍රෝ සීරීස් එකේ පේවු කියන ප්ලේයර් සම් මැක්ස් කියන ප්ලේයර් දෙන්නම එකටයි ක්‍රීඩා කරේ එක කණ්ඩායමක. ඉතින් කොහමරි පේවුව දැනට මාස 6කට විතර ඉයතදී ඉතින් බෑන් වෙනවා සම්පූර්ණම ක්ලාස් ඔෆ් ක්ලාන්ස් ගේම් එකෙන්. ඉතින් මොකක් හරි ටර්ම්ස් ඔෆ් සර්විසස් බ්‍රේක් එකක් කරලා මට හරියට මතක නැහැ හේතුව. කොහමරි ආව බෑන් වෙනවා. ඒ බෑන් වෙච්ච දිනේ සිට පේව් පොඩ්ඩක් විතර ඉතින් කලබල වෙලා ඉන්නේ, කේන්තියෙන් ඉන්නේ. සුපර්සෙල් කණ්ඩායම සමග සිදුවීම එක්ක ඉතින් බෑන් වෙනවා කියන්නේ අනිවාර්යම කේන්ති යනවා. ඉතින් ඔර පේව්ගේ කේන්තිය තියෙනකොට
ඉතිං මැක්ස්ගේ මේ සිදුවීම එක පාරම සිද්ධ වුණාම පේ වූ අනිවර්ම දැන් මේක ගැන යාගේ අදස් දක්වනවා. එතකොටම ඉතිං පේ වූ ගේ පෙම්බතිය තමයි එතකොට අපේ එරිකා කියලා කියන්නේ ඒ දෙන අතර ඉතිං සම්බන්ධයක් තියෙනවා. මේ සම්බන්ධයේදී රහසිගත දෙයක් නෙමෙයි, එයාලගේ පෞද්ගලික දෙයක් වුණාට ඉතිං එයාලා එලිපිටම ඉතිං ඒක කියනවා. ඉතින් අපේ අතර සම්බන්ධයක් තියෙනවා කියලා කොහොමද ඉතින් පෙව්සා ඉතිං එරිකාගේ සම්බන්ධය තියෙන නිසා ඉතින් ඒක ලොක්කො මිතුරන් මැක්ස් එහෙම ඉතින් කට්ටියම අඳුරනවා එකම රටේ කට්ටිය මම හිතන විදියට. ඉතින් ඒක හින්දා එරිකා ඒ සම්බන්ධයෙන් කතා කිරීම තමයි එතනදි ප්‍රධාන හේතුව වෙලා තියෙන. අනිවාර්යම එරිකාවත් බෑන් වෙන්න. කොහමද මම හිතන දැන් වෙනකොට ඉතින් ඔයාලා අදහසක් එන්නදී කියලා. ඉතින් මේක බෑන් වෙනවා නම් හෝ ඩිමෝට් වෙනවා නම් ඇයි ඒක සිද්ධ වෙන්නේ කියලා. ඉතින් පෞද්ගලික කාගේ හරි පැත්තකට අපි වීවර්ස්ලාව හේට් එකක් ඇති කරවනවා නම් අනිවාර්යම ඉතින් ඒක වැරදි. ඉතින් කන්ටෙන්ට් ක්‍රියේටර් කෝඩ් එක නනුව එක සම්පූර්ණයෙන්ම වැරදි. මගේ පෞද්ගලික මතය දැන් මම පුද්ගලයට කැමති නැත්නම් මට ඒක කියන්න පුළුවන්, කිසිම ගැටලුවක් නැහැ. හැබැයි ඔයාලව මම හේට් කරවනවා නම් කාගේ හරි පැත්තකට ඒක සම්පූර්ණයෙන්ම වැරදි. ඒක තමයි හේතුව වෙලා තියෙන අනිවාර්යම මේ. ඉතින් මේ දෙදෙනා බෑන් වීමට. ඊළඟට අපි කතා කරන්නේ කොපිරයිට් ස්ට්‍රයික් කියන බලය භාවිතා කරලා සුපර්සෙල් කණ්ඩායම ඉතින් කන්ටෙන්ට් ක්‍රියේටර්ස් ලගේ ජීවිත කතාම නැති කරන චැනල්ස් එක පාරක් කෙල්ල කරන කතාව මොකද්ද? ඒකත් ඉතින් එයාලා විවේචනය කරොත් ඉතින් චැනල්ස් නැති වෙනවා කියන එක මොකද්ද? සහ ඉතින් මේ සියලුම දේවල් කරන ඒ කමිටු මැනේජර් කවුද කියන එක ගැන ඉතින් ඒ වැඩසටහනයි. ඉතින් කොහමරි කොපිරයිට් ස්ට්‍රයික් එක සහ කොපිරයිට් ක්ලේම් එක කියන මොකක්ද කියන මුලින්ම ඔයාලා පැහැදිලි කරලා දෙනවා. ඉතින් YouTube channel එකකට එන්නේ ඔන්න ඔය දෙක විතරයි. එක්ක කොපිරයිට් ස්ට්‍රයික් එක නැත්නම් කොපිරයිට් ක්ලේම් එක. කොපිරයිට් ක්ලේම් එක කියලා කියන්නේ ඉතින් යම් කිසි කම්පැනි එකකට දැන් උදාහරණයක් වශයෙන් දැන් Marvel movie එකක් මම review කරනවා නම් එයාලගේ movie එකේ තියෙන clip එකක් මම අරගෙන තියනවා නම් මගේ video එකට එයාලගේ අවසරයෙන් නැතුව එයාලා බලන් කොපිරයිට් ක්ලේම් එකක් දෙන්න. ක්ලේම් එකක් දීලා සම්පූර්ණයෙන්ම Disney Corporation එක මාල් ගැන දැන් MCU අපේ මාල් සිනමාටික් යුනිවර්ස් ඩිස්නි කෝපරේෂනට අයිති. එතකොට ඩිස්නී එකට යනවා සම්පූර්ණ මේ වීඩියෝකට එන සල්ලි ටික. වියුස් අපිට එනවා අපේ සල්ලි ටික එයාට යන කතන්දර දෙන එක තමයි කොපරේට් ක්ලේම් එක. කොපරේට් ක්ලේම් 100ක් වැදුනත් කිසිම ගැටලුවක් නැහැ. සල්ලි ටික විතරයි ඉතින් යන්නේ. ඉතින් සල්ලි වලට නම් කරන්නේ අනිවාර්යයෙන් එතරම් ගැටලුවක් තියෙනවා. ඊට අමතරව කොපරේට් ස්ට්‍රයික් කියන එක තමයි ඊගාව සබ්ජෙක්ට් එක. කොපරේට් ස්ට්‍රයික් එක ටිකක් භයානකයි. කොපරේට් ස්ට්‍රයික් එකක් වදින්නේ අපේ ප්‍රොඩක්ට් එකක් මිස්යූස් කරනවා මේ පුද්ගලයා කියන එක මත තමයි කොපිරයිට් ස්ට්‍රයික් එකක් වදින්නේ. එතකොට කොපිරයිට් ස්ට්‍රයික්ස් ඇවිල්ලා වදින්න පුළුවන් තුනක ප්‍රමාණයක් විතරයි චැනල් එකකට. තුනක් වැදුනොත් ජීවිත කතාවම ඉවරයි චැනල් එකේ. සම්පූර්ණ මේ චැනල් එක ඉතින් බ්ලොක් වෙලාම යනවා YouTube එකෙන්. ඉතින් සමුගණ්ඩ තියා පෝස්ට් එකක් දාන දේ කිසිම දෙයක් කියන්න නැහැ. සම්පූර්ණ කොපිරයිට් ස්ට්‍රයික්ස් තුනක් වැදුනොත් අනක් ගුණක් නැහැ. චැනල් එක සම්පූර්ණයෙන්ම බ්ලොක් වෙලා යන කතන්දරයක් තියෙන්නේ. එතකොට එරික් පෙන්නන විදියට කොපිරයිට් මේ ස්ට්‍රයික්ස් කියනවා විශාල ප්‍රමාණයක් 10ක 20 විතර ප්‍රමාණයක් ගදිලා තියෙනවා. ටයිම් ටු ක්ලාෂ් කියන චැනල් එකේ ඉතින් ඒ චැනල් එක කරන්නේ ඇඩම් කියන ඉතින් කන්ටෙන්ට් ක්‍රියේටර්. ඉතින් කොහමරි ඇඩම් කියන කන්ටෙන්ට් ක්‍රියේටර්ට ඇයි මෙච්චර කොපිරයිට් ස්ට්‍රයික්ස් ප්‍රමාණයක් සුපිරිදල් කන්නාම දීලා තියෙන්නේ? ඊට අමතරව එයාගේ YouTube චැනල් එක විතර නෙමෙයි, එයාගේ ට්විටර්, ඊට අමතරව එයාගේ සෑම සියලුම ප්ලැට්ෆෝම්ස්, ඩිස්කෝඩ් සෑම සියලු දෙයකටම එයාලා ෂොට් එක දීපු කතන්දර දෙන සුපර්සෙල් කණ්ඩායම. ඉතින් මේ එරික් කියන විදියට ඇයි මෙච්චර හේට් එකක් තියෙන ඇඩම්ට කියන එක ඉතින් සාමාන්‍ය විවගෙනට කොහොමවත් තේරෙන්නේ නැහැ. ඇඩම්ව දන්න කෙනෙක් සා අවුරුදු ගණනාවක් තිස්සේ එයා ෆලෝ කරපු කෙනෙක්ට තමයි මේ කතන්දර හරියටම තේරෙන්නේ. ෆලෝ කරත් ඉතින් පෞද්ගලිකව මේ වටත් තියෙන දේ තේරුම් ගන්න කෙනෙක්ට තමයි මේක හරියටම තේරෙන්නේ. ඉතින් කොහොමරි ඇඩම් කියන පුද්ගලයා ගැන යම් සිදයක් කියනවා නම් ඇඩම් කියන අනිවාර්යම ඉතින් මගේ මිතුරෙක් කියලා කියන්න පුළුවන් යම් තා දුරකට. ඉතින් විශාල වශයෙන් මම කතාලා දෙන ඇඩම් එක විවිධ දේවල් කතාලා තියෙනවා. එක් දිනක් ඉතින් මම ඉතින් නාවි මැච් එකක් කවරප් කරනවා. ඇඩම් නාවි ටීම් එකේ, මම වෙනත් ටීම් එකක. නාවි ටීම් එක තමයි ටීම් ඒ එයාලා තමයි එවන්න ඕනේ දැන් මේ ටීම් එකට වෝ රික්වෙස්ට් එක. ඉතින් ෆ්‍රෙන්ඩ්ලි වෝ ඒ වෝ එක ඉතින් කොහරි අපේ ඇඩම් එයා පැත්තේ මම මෙයා පැත්තේ. ඉතින් මේ කණ්ඩායම් බලාගෙන ඉන්නවා එයා ලැබනකම්, ඒ කණ්ඩායම් බලාගෙන ඉන්නවා මෙයා ලැබනකම්. කොහමද ඉතින් ඒ හුටපඩ විසඳාගත්තේ අපි? අනිවාර්යම මම ඇඩම්ට පෞද්ගලික මැසේජ් එකක් ආවලා නාවි කණ්ඩායම උන්ට වහම කියපන්, ඉතින් උන් තමයි ටීම් මේ එවපන් කියලා රික්වෙස්ට් එක. ඉතින් කොහමරි ඊට පස්සේ රික්වෙස්ට් එක වෙන තව පොඩ්ඩක් මැච් එක නැහැ. එදා සම්පූර්ණයෙන්ම ඩිස්කොලිෆයි වෙනවා නාවි කණ්ඩායම. නාවි කණ්ඩායම ඉදලා තියෙන්නේ එයාලා ටීම් බී කියලා. ඒ වගේ ඇඩම් එක මම විශාල වශයෙන් කතා බා කරලා ඉන්ටරැක්ට් කරපු පුද්ගලේ විවිධ දේවල් මම කතා කරලා තියෙනවා. ඉතින් හොඳ චරිතයක් අනිවාර්ය ඇඩම් කියන්නේ. කොහමද ඉතින් මෙතනදී ඇඩම්ගේ තියෙන පොඩි ඉතිහාසයක් අපේ සුපර්සෙල් කන්නමේම එහෙම නැත්නම් ක්ලෑෂ් ඔෆ් ක්ලෑන්ස් ඒ කන්නමත් සමග. ඉතින් කොහමද 2017 අවුරුද්දේ තමයි ඇඩම්
මුලින්ම කටන්ට ක්‍රේෂන්ස් වලට ක්‍රියේටගෙන කැරියට ඉදිරිපත් වෙලා තියෙන්නේ එලියට වෙලා තියෙන එක සමග එයා මූලිකවම ෆෝකස් කරලා තියෙන්නේ ස්ට්‍රීමින් වලට වෝස් ස්ට්‍රීමින් වලට තමයි මූලිකම එයාගේ ෆෝකස් එක තිබිලා තියෙන්නේ කොමාරි ඇඩම් සමග ඉතින් පෙම් සම්බන්ධතාවයක් ඇති වෙලා තියෙනවා ඉතින් එක නිශ්චිත කන්ටෙන්ට් ක්‍රියේටර් කෙනෙක් ලේඩි බී කියලා ලේඩි බී කියන මගේ ෆේවරිට් ඉස්සර ඇනවුන්සර් කෙනෙක් දැන් අනකොට යන්නේ එයා ඉවත් වෙලා එහෙම නැත්නම් ඉවත් කරලා තියෙන්නේ ක්ලෑෂ් ඔෆ් ක්ලෑන්ස් කන්නාමේ ඉතින් මේ දෙදෙනා අතර පෙම් සම්බන්ධතාවයක් ඇති වෙලා තියෙනවා මේ දෙදෙනාගේ සම්බන්ධතාවය ටික දවසක් ගිහිල්ලා කැඩිලා තියෙනවා වෙන්නලා දෙන දෙකට වෙලා ඉතින් කොමාරි ඊට පසුව ඉතින් ඇඩම්ව ඉතින් ඉවත් කරන්න මේ ප්‍රෝග්‍රෑම් එකෙන් කියලා විවිධාකාරයෙන් ඉන්ෆ්ලුවන්ස් කරා කියලා කියන්නේ ලේඩි බී හැබැයි කොමාරි මේක පිටුපස්ස තවත් කතාවක් තියෙනවා ඇඩම් ඇවිල්ලා යම්කිසි මොහොතකදී යම්කිසි දෙයක් එලියට ලීක් කරලා තියෙනවා කියලා ඉතින් යම්කිසි දාලා දාන ඉදිරියේ දෙන අප්ඩේට් එක මොකටද එලියට ලීක් කරලා තියෙනවා කියලා කියන්නේ ඉතින් ඒක ගැන අද්දටත් ඉතින් හරියටම 100%ක් නිශ්චිතවම කියන්න කෙනෙක් නැහැ හැබැයි කොමාරි ඔන්න ඔය හුටපට ඉතින් සියලුම දේවල් හේතුවෙන් ඉතින් ඇඩම්ව ඉවත් කරලා තියෙනවා ඒ දවස්වල ඩිමෝට් කරලා තියෙනවා 2020 දී විතර ඉතින් 2020 සිට තව දුරටත් අවුරුදු කීපයක් තිස්සේ ඇඩම් කරලා තියෙන මොකද්ද කියලා අපි බැලුවොත් තන තන ගිහිල්ලා ඉතින් මෙයා ඇවිල්ලා දැන් මේ දේ ඉතින් මේම මේ කණ්ඩායමට අසාධාරණයක් කරා ඉතින් මම මේම දෙයක් කරේ නැහැ එම නැතිනම් ඉතින් මේ කාන්තාව ඉතින් මට මේව අසාධාරණයක් කරා ඉතින් ඔය වගේ කතා කරමින් යනකොට ඉතින් සම්පූර්ණයම ඉවත් කරලා තියෙනවා ඉතින් ක්‍රියේටර්ස් ප්‍රෝග්‍රෑම් එක ඊට පස්සේ මම අවුරුදු කීපයක ඉතින් බ්‍රේක් එකක් අරගෙන නැවතරම් මෑත කාලේ මම ඉතින් 2015 සමග මම නැවතරක් යනවා කන්ටෙන්ට් ක්‍රියේටර් ප්‍රෝග්‍රෑම් එකට ප්‍රෝග්‍රෑම් එකට නෙමෙයි කන්ටෙන්ට් ක්‍රියේෂන්ස් වලට එම නැත්තම් මැචස් ස්ට්‍රීම් කිරීමට ඉතින් මම මැචස් ස්ට්‍රීම් කරා එතකොට තමයි ඉතින් මාත් මෙයාත් එක්ක ඉතින් සම්බන්ධ වුණේ ඉතින් මමත් ඒ දවස්වලම මැචස් කවර් අප් කරන්න පටන් ගත්තා ඉතින් කොහොමරි ඉතින් ඕක තමයි ඇඩම්ගේ ඉතිහාසයෙන් නිකාම්ම නිකන් කන්ටෙන්ට් ක්‍රියේටර් කෙනෙක්ව ඉවත් කරලා එහෙම කතන්දරයක් නැහැ ඒත් සමග එරික් කියන ඒ විදියට එරික් කියන්නේ කතාව ගැඹුරින් නෙමෙයි එරික් කියන්නේ නිකන් මේව ඉවත් කරලා තියෙනවා කියලා ඉතින් ඒ වීඩියෝස් වලට අපි දැන් ගිහිල්ලා බලුවොත් දැන් ඉවත් කරලා තියෙන ඉතින් ඒ වීඩියෝස් වල තියෙන වෝ ඇටැක්ස් විතරයි ඉතින් මේ වෝ ඇටැක්ස් ටික රිමූව් කරලා කියලායි එලියම් බලන ගැනට තේරෙන්නේ වෝ ඇටැක්ස් නෙමෙයි ඉවත් වෙලා තියෙන්නේ මෙයාල ලයිව් ස්ට්‍රීම් කරනකොට ඉතින් මෙයාල තව දුරටත් තවත් දේවල් කතා කරනවා ඊට පස්සේ ලයිව් ස්ට්‍රීමේ සම්පූර්ණම පැත්තක තියෙනකොට මෙයාල කට් කරනවා කොටස් වශයෙන් ඒ ඇටැක්ස් ටික තමයි ඒ channel එකේ තියෙන්නේ හැබැයි කොමාරි මෙයාල ඒ ඇටැක්ස් අතරතුරදී කතා කරන දේවල් හේතුවෙන් තමයි අනිවාර්යයෙන්ම ඇඩම්ටත් ඉතින් සුපර්සෙල් කන්නම එහෙම කරලා තියෙන්නේ ඒ ඇරෙන්ඩ සුපර්සෙල් කන්නම විවේචන ලක් කරා කියලා ඉතින් මේ ගේම් එක දැන් හොඳ නැහැ හෝ මේ ගේම් එක දැන් pay to play ඉතින් ඔයගේ දේවල් විවේචන ලක් කරා කියලා එහෙම කරලා නැහැ ඉතින් ඇඩම්ගේ කතාව මම හිතනවා යම් තා දුරට ඔයාලා තේරෙන්නදි කියලා තව දුරටත් ගැඹුරින් ඒක දිග කතාවක් ඉතින් සරලවම කිව්වොත් ඉතින් නිකාම නිකන් කොපිරයිට් ස්ට්‍රයික් එකක් දීලා අයින් කරපු දෙයක් නෙමෙයි අවුරුදු කීපයක් තිස්සේ ඉතින් පැවතගෙන ආපු දෙයක් මේක ඉතින් අවුරුදු කීපයක් තිස්සේ ඇඩ් කියපු දේවල් නිසාම තමයි ඉතින් ඒ දේ සිද්ධ වෙලා තියෙන්නේ කොහොමද ඉතින් ඔය වගේ කතන්දර ඉතින් පැහැදිලි කරනකොට අනිවාර්යයෙන්ම එරික් මේක සම්පූර්ණම පෑදලි කරන්නේ නැහැ. ඒක තමයි එතන තියෙන මං ඒ කියපු හිල් ටික. ඊට අමතරව ඉතින් එරික් එයාගේ කමියුනිටි පෝස්ට් එකකින් ඉතින් ෆෑන්ස්ලෙන් ඉල්ලා සිටිනවා. ඉතින් එයාගේ මේ වීඩියෝ එක ඉදිරිපත් කරන්න කියලා ඉතින් පෙන්ගුයින්ස් කියන channel එකට එම නැත්තම් චාලි සුපර්ම ගානේ අපේ ඇමරිකාවේ කන්ටෙන්ට් ක්‍රියේටර් කෙනෙක් මිලියන ගානක ඉතින් සබ්ස්ක්‍රයිබර්ස් ලා ඉන්න කන්ටෙන්ට් ක්‍රියේටර් කෙනෙක් චාලි ඉතින් චාලි ඔයගේ නඩු ඉතින් ඔන්ලයින් නඩු අනම්මනම් කතා කරනවා අනිවාර්යයෙන්ම ඉතින් චාලි මේක ගත්තා මම දැක්ක පොඩි ක්ලිප් එකක් තියෙනවා චාලි සාමාන්‍ය විනාඩි එකක් දෙයක් විතර මේක ගැන කතා කරනවා රයිට් ක්ලාස් ඔෆ් ක්ලාන්ස් කියලා ඉතින් ඒක ඩෝන්ට් කෑ වගේ කරනවා හැබැයි කොහොමද ඇස්මොන් ගෝල්ඩ් කියන ඉතින් කන්ටෙන්ට් ක්‍රියේටර් මේක දෙන්න එම නැත්තම් YouTube වල මේක දෙන්න කියලා එරික් මයිලා හිටියේ ඉතින් කට්ටිය ගිහලා ඇස්මොන් ගෝල්ඩ් අත් මේක ඉදිරිපත් කරලා තියෙනවා ඇස්මොන් ගෝල්ඩ් කොමාරි මේක බාර අරගෙන ලයිව් ස්ට්‍රීම් එකක සා වෙනම සෙපරේට් වීඩියෝ කුතේ අදාලා තිබ්බා මේක ගැන කතා කරනවා ඉතාමත් ෂොක් එකෙන් ෂොක් වෙලා කතා කරන්නේ ඇස්මොන් ගෝල්ඩ් කතා කරලා අන්තිමටම ඇස්මොන් ගෝල්ඩ් ආනවා දැන් මේ ඔයා කියන දේවල් වල සාක්ෂියක් තියෙනවාද ප්‍රූෆ්ස් තියෙනවාද මේම එක කමියුනිටි මැනේජර් කෙනෙක් මේම කරනවා හෝ මේ අසාධාරණයක් කරලා තියෙනවා මේ ඇඩම් කියන පුද්ගලයාට මේම කරලා තියෙනවා ඉතින් මේ වලට සාක්ෂි තියෙනවාද කියලා ඇහුවාම ඉතින් එරික් ඒ ලයිව් ස්ට්‍රීම් එක අතරතුර චැට් එකකින් ඇවිල්ලා කෙනා කිසිම සාක්ෂියක් නැහැ එහෙම තියෙන සාක්ෂියකුත් මට දෙන්න බෑ ඉතින් දෙන්න මම බයයි හෝ මොකක් කරේ හේතුවක් ඇතනදි කියන්නේ ඉතින් ඔහොම කියද ඇස්මොන් ගෝල් කියනවා එහෙමනම් ඉතින් මේ නඩුව දැන් මට බාර ගන්න බෑ සිද්ධිය පෑදෙලි
ඉති යම්සි වංචාව වෙලා තියෙන කියලා ඔයා කියනවා මිස ඉති මේක වංචාවද්ද කියලා ප්‍රව්වෙන ඉතුරු කැල්ලකෝ කියන තම ඇස්මන් ගොල්ඩාන්නේ ඉති මේකට එරික්සා ඇඩම්සා සියලුම කට්ටිය ති ගව දවසයවෙල්ලා පැදිලි කිරමක් කරනවා ඇස්මන් ගෝල් කියන ලස් ෝ ලන්ස් ගැන දනුමන් ඇති කෙනෙක්ලු ක්‍රේට ප්‍රෝග්‍රම ගැන දනුමන් නැති කෙනෙක්ලු එතවර මට හිතුන දේ තම එතවට දනුමන් නැති කෙනෙට ඇයි වාල ඉදිරිපත් කරන්න කිවේ වීඩියෝගේ ලස්මන් ගෝල්ට දනුමන්නත්ත මොන මගලකට ඇස්මන් ගෝල්ට එකද යවන්ඩ කියල කිව්වේ කියලද මට හිතුනේ කොමරිති ඔයවගේ හිල් රාශියත්ය නොම කතන්දරය තුළ හැබැයි කොමරීතිහ එරික් කියන්නේ තිහ මගේ ෆෙවරි කටන් කරගෙනෙක් අදටත් එරික්ට ම ගරු කරන චරිතයක් රිස්පට් කන්න චරිතය විශාල දනුවක් ගණඩ පුළුවන් කෙනෙක් නවතවරක්යක් අප ක්‍රේට ප්‍රෝග්‍රමකට එන්නවානම් ගොඩක් සතුරුයි සුපස කන්නවනුම ඉල්ලා හිටන අනිවාරම චාන්සක දෙන්ඩ කියෙලා එරික් නැවත වරක් මොද කියෙනනගේ හොඳ හයිපකක් දෙන්නඩ පුළුවන් චරිතයක් එරික් හැබැ කොමරි එරික් මේ කියන කතාවල ඉතිං කතාව ස්ටාර්ට්ක සුපරියටම තියෙන බැයි එන්ඩින්න එකට යනකොට එක එන්ඩින්න ගන්න ඒ අවසානන්න ප්‍රූ්ක කන්න ඉතිඒකද මට හිතාගන්න බරුව ඉන්න දැම අසාද මොකද මෙතදි කරන්න කියලා ඉට තමතරව එරික් මේ කියන කතාවෙන් ඉතිං යම් යම් ඉතිං කටන් ක්‍රියටස්ලා ඉතිං මේක මිස්යස් කරගන්නවා දැම් මේ කතන්දර දැන් ලස් ෝ ලන්ස් වනත සුපසෙල් ගේම්ස් කියන සම්පූර්ම නරක තැනක් මෙයාල විවේචනට අපිලක් කරන්න බෑ කියලම වීඩියෝස් දාලා යාල ලක්ෂගන්න වියස් ගන්න ඉටත් අමතරව මෑතකාලීනව ඉතිං දින්න දෙක තුනට කලින් කටන් ක්‍රේට කෙන කැවිල්ල කියනවා ඇගේ චනල්ලක බෑනුනල් සම්පූර්ණම කොපරයිට් ස්ට්‍රයික් වැදිලා ඉටමතර යාගේ මිතුරන්ගේ චනස් හතරක් සම්පූර්ණම බෑන්ුනාලු මේට දින කියවට සතියක් වෙදර ඇතුළත ඉති සම්පූර්ණම කොපරයිට් ස්ට්‍රයික් වලින් ඉතින් කොරද මේ කතන්දර ඉතින් මේ පුද්ගලයාගේ මන්දකපුම රයි චන්ස් පාකයිංහලා තියෙන මගේල පුද්ගලයන් ඇවවා ඉතිං ඔයාගේ ඉතිං විඩියෝ සමනතිබන ස්්‍රයිකවදන විඩියෝ සමනතිබන කියල පුද්ගල මට කියනවා ඉතිං ඇගේ විඩියෝ සතිපිදන ලීක් වෙච්ච දේවල් ඉදිරියේද එන්ට ඒතින දවල් දවලදන්න ලික්ස් දකිෙනවා ඉති ම කවදාව ලික් අදාලන ඉති අප චන්ල කොල දක් ඇති තිකට ප්‍රධාන යතුවත්තින කටන් ක්‍රේටගෙන කුුණාම ලික්ස් දාන්නේ නෑ ලික්වෙච් මටිල සබ යස් කරන්නේ නැත ඉති ලීක්ස් දැම්මම අනිවාරම ඉතිං ඒගේ චන්ලක බ්ලොක් වෙන ගහන්ට දෙයක් නෙමේ ඉතිං ඒ වගේ වැරදීම් කරලා බ්ලොක් වනාමත් දැන් කෙලින්ම එරිගේ බෝට්ටෝටම නගින්ට කටි උත්සා කරන්නේ බෝට්ටෝට නගල කෙලින්ම පෙල් කරගෙන ඉදිරිට ඇන්ඩයි හදන්නේ අපිටත් අසාධාරණ කුණා කියලා ඉතිං ඒ වගේ කට්ටියට අසාධාරණය කලාන ඒ කට්ටිය වරදක් කරගෙන තියෙන්නේ ඉතිං මෙතනදි එරිග්ග මේ කතාව එය හරියට පැදිලව කිව්වාන ඉතින් ඒවගේ කටයට තයගේ බෝට්ටෝට නිකන් නගින්ට යන්නේ නෑ දැඟල එරික් සාමාන්‍යෙන් ඉතිං ඒ වගේ කට්ටියගේ මික්සකට දැ වැටිගෙනයි එන්න ඉති මරන් තේරෙන මේක කොයින්ගෙල් අතර ඇති කියලා කොමරිදි ඒත් සමමන් දැක්ක සමාරු කියනවා එක කඩන් කෙඩගෙනෙක් ඉබත් වනාම ඉතිං අයි වනාම උඹලට වාසිනේද තකොට උඹලට වියස් අඩි වනාද කියලා එහෙම කතන්දරන්න අපි කටන් ක්‍රේඩස්ල ගැන අනිවාරම ෆැමලි එකක් වගේ පවුලක් වගේ අනිවාරම ද අපි මැච්ච එකක් කව කරන්න ගියාම ඉතිං අපේ එරික් එනවා චැට්ටකට රික්කෝස්ට එක දානවා කාබන් ෆින් එනවා කොකෝ එනවා ගෙකායනවා ඉඩමතර ස්ටයිල් ඉති විවිධාකාර අපේ කට්ටියම එනවා අපි හැමදෑම එදිනදා ජීවිත කතා නොකරත් අපි ඒ චැට් එකේ දකිනකොට දන්නවා රයිට් අප කට්ටියම ඉන්නවා කියලා වගේම මැචස් කවර දුඩුම් වලදගෙන ඇති ස්පෙක්ටේටස් ලගේලා ස්පෙක්ටේටස්ලට ඉන්න තනිවාරම ඉති අපේම කට්ටේ තමයි ඉතින් කොමරි ඒ කට්ටිකින් කවරෝර කෙන පවුලකින් කෙනෙ කැල්ල යනවන අනිවාරම දුකයි ඉති ම හිතනවා අනිවාරම එරික් නවතවරක් ඒ කියලා ගේමකට ඉතින් දානමම දැක්ක බෝයකක් හෝ දෙක කවරක් කරලා තියෙනවා හැබැ ඉතින් කෝමරි ඉතිං හෙට් කරන්න එපා කෙනක තමන් මෙතන හිල්ලාසින්න කාරොත් හෙට් ඇකිතිපත් කරන්න එපා සුපසල් කණ්ඩායමට ඉතිං අපේ සපෝට්ට අවශන දැමන් එරික්ට විරුද්ධෝ මෙතනති කතා කරත් ඉතිං ආදරෙන් කතාරත් කොම කතා කරත් ඉතිං සුපසල් කන්නෑමට අප ආදර අවශ්‍ය කරන්න බිලියන් ඩොල කම්පනික සුපසල් කියන්නේ අපේ කටන් කෙරෙසලේ උදවයාට අවශ්‍ය කරන්නේ නැත ඉට අමතරව දැන් එරික්ට කවරුවරි විරුද්ධෝ කතා කර හෝ එරික්ගේ මතයට විරුද්ධෝ කතා කරම ඉටවල දකින්න දෙක කටන් කේරගෙනට හෙට්ක් මතුවෙලා තියෙනවා එම කතා කර කියලා ඇවිල්ල සුපසෙල් කන්නමට සපෝට් කරනවා කියන එක නෙමෙයි ඉතිං එක දෙකට මතයකට විරුද්ධ වෙනවා කියන එක ඉතිං මාලොකු දෙයක් නෙමෙයි ඒවගේම එක් කන්ඩන් කියට එක මතකට විරුද්ධ වෙලා ඉතුරු මතයන්වලට එකඟ වෙන තකොට එකඟ වෙන කෑල්ල එක දකින්නන තකොට නෙගටව් සයිඩ් එකට යන්නේ ඉතින් මම අපේ විවස්ලන් ඉල්ලා සිරින්නේ හැමතිසම පොසිටව් සයිඩ් එක බලන්න උත්සා කරන්න ඕනෑම තැනක නෙගටව් සයිඩ් එකම බලන්ඩ ගියෝ හමතිසම ට්‍රිග වෙන්ඩම ගියෝ ති මේ ලෝක ජීවත්වෙන්ට බ විශේෂම අපේ තරුණ උදවන්න විශාලවචන අපේ චනල්ලගේ ඉතින් තරුණ උදවයට අපි මම පෞද්ගලික අත්දැකීමෙන් කියන්නේ ට්‍රිග වෙලා ජීවත්තෙන්ට බෑ මේ ලෝකේ හැම දේකම තියෙනවා දෙපැත්ත තුන් පත්ත හතර පැත්ත කළු සුදු ලෝක පෙට්ටියක් ඇතුළ කෝමතවට ජීවත්තෙන්ට බෑ
පෙට්ටිය විවෘත කරන්න විවෘත කරලා බලන්න එළිය. එතකොට ඉතින් ඔයාලට ලස්සනටම මාර්ගේ පේන්න ගන්නවා. ඉතින් ඒක තමයි මේ වීඩියෝ එක මට කියන්න අවශ්‍ය කරලා තිබුණේ. ඉතින් ඕක තමයි සම්පූර්ණ කතන්දරය එරික්ගේ. දැන් සතිය අතිසි මට කමෙන්ට්ස් වලින් messages වලින් SMS කැටිපාන විල පරවියන්ගේ අතේපව හසුන්පත් මට කියලා දෙනවා මේ කතාව කියන්නයි කියලා. හැබැයි කොහමද ප්‍රථම වීඩියෝ එකේදී මට හිතුණා මේකේ යම්කිසි අඩුවක් තියෙනවා කියලා. ඉතින් ඒ අඩුව පිරවයි පුරවයි කියලා මම බලාපොරොත්තු වුණා. දැන් මේ සතිය තුළද පුරවන්නේ නැහැ. පේන විදිහට දැන් ඒ අඩුව එහෙමම තියෙනවා. ඒකින්ද තමයි මම ඉදිරිපත් උනේ මේ වීඩියෝ ඔයාලා වෙනුවෙන් කිරීමට. ඉතින් තවදුරටත් additional ඔයාලගේ අදහස් මොනවද තියෙනවද ඔයාලා comments වලින් ගෑන යන්න පුළුවන්. ඒ වගේම ඉතින් හැමදාම මම කියනවා වගේ channel එක subscribe කරන්න නැතිනම් ඒකත් ඔයාලා කරන්න පුළුවන්. ඉතින් ලංකා content creator කෙනෙක් මම. ඉතින් අපිට කොහොමත් මිලියන ගණන් subscribers ලා ගන්න බෑ. අපි ඉන්න අයට අනිවාර්යයෙන්ම positive විදියට fun එකක් අරගෙන ඉදිරියට යන්නයි තියෙන්නේ. right එමනම් තවත් හොඳ video එකකින් ළඟදීම අපි හමු වෙමු.